සුබ දවසක් වේවා ඔබ සියලු දෙනාටම. අද මං කියලා දෙන්න යන්නේ කොහොමද සයිබර් සරණිය එහෙමත් නැත්නම් සරණිය කියන කෙටි නමින් හඳුන්වන සයිබර් සරණිය ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ගේ Android ෆෝන් එකත් එක්ක ඔයගොල්ලන්ගේ අනාගත ගෙනීම් කටයුතු කරන් යන්න කියලා. ඉස්සල්ලාම ඔයගොල්ලන්ගේ ෆෝන් එක අතට අරගන්න. ෆෝන් එක අරගෙන ඉවරලා ඒ ෆෝන් එකේ Play Store එක ඔයගොල්ලෝ ගේම්ස් ඒ වගේම එක ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න යන Play Store එකේ ක්ලික් කරන්න ඕනි. ඒ ක්ලික් කරාට පස්සේ Play Store එකේ හෝම් පේජ් එකට ඔයගොල්ලෝ යනවා. ඒකේ සර්ච් බාර් එකේ ටයිප් කරන්න CYBERSARANIYA කියලා. සයිබර් සරණිය කියලා ටයිප් කරන්න. ටයිප් කළා සර්ච් කියන එකේ බෝට පස්සේ මුලින්ම එනවා සයිබර් සරණිය C3E Technologies කියලා මේ C අකුරක ලෝගෝ එකක් තියෙන ඇප් එකක්. ඒකට ක්ලික් කරලා ඉන්ස්ටෝල් කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ පෙන්ඩින් කියලා යනවා. පොඩි වෙලාවක් යයි ඉන්ස්ටෝල් වෙන්න. මේක හුඟක් පොඩි ඇප් එකක්. MB 3.6 වගේ ඇප් එකක්. දැන්ටවත් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් ඉන්ස්ටෝල් වෙන ගමන් තියෙන ඇප් එක. පොඩ්ඩක් ඒකට ඉන්ස්ටෝල් වෙන්න දෙන්න. හරි. ඉන්ස්ටෝල් වුණාට පස්සේ මෙතනින් ඕපන් කියලා එකක් ඔයගොල්ලන්ට පෙනේ. ඒ ඕපන් කියන එක උඩ ක්ලික් කරන්න. එහෙම නැත්නම් ආපහු හෝම් ගිහින් ඉවරලා ඇප් එක හෝම් ස්ක්‍රීන් එකේ ලොකේට් කරගන්නත් පුළුවන්. හරි. දැන් අපි ඇප් එක ඕපන් කරලා තියෙන්නේ. ඇප් එක ඕපන් කරපු ගමන් වෙල්කම් මැසේජ් එකක් එනවා. එතනින් ඉදිරියට යන්න ඕනේ ලැන්ග්වේජ් එක මොකක්ද කියලා සිලෙක්ට් කරන්න කියලා අහනවා. මෙතනදී මං සිංහල ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරනවා. ඔයගොල්ලන්ට ඕන ඉංග්‍රීසි වලින් යන්න පුළුවන්. හරි. සිංහල සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලෝ යනවා දැන් ඇප් එක ඇතුළට. ඒ ඇප් එකේ මේ පල්ලෙහා තියෙන්නේ නැවිගේෂන් බාර් එක. මේක ඇතුලේ තමයි ඔයගොල්ලන්ගේ මගේ පාඨමාලා පැතුම් ලයිස්තුව ගිණුම මේ හැම එකකටම නැවිගේට් කරන්න. එහෙම නැත්නම් ඒවට යොමු වෙන්න පුළුවන් මේ පල්ලෙහා තියෙන යොමු තීරුවෙන්. එහෙම නැත්නම් නැවිගේෂන් බාර් එකේ ඔයගොල්ලෝ ඉස්සල්ලාම ඇප් එක ඕපන් කරපු ගමන් ඉන්නේ පාඨමාලා කියන කොටසේ. හැබැයි ඔයගොල්ලන්ට මේක පාඨමාලා කියන කොටසට ගිහිල්ලා දැන්ට කරන්න පුළුවන් පාඨමාලා පෙර දසුණක් බලන එකයි පාඨමාලාවක් මිලදී ගන්න යන එකයි විතරයි. හැබැයි ඔයගොල්ලන්ට මෙහෙම ප්‍රශ්නයක් ඇති වෙනවා. හැම එකක් ඇතුළට ගියාට පස්සේ please login first කියලා මැසේජ් එකක් ඔයගොල්ලන්ට පේන්න ගන්නවා. ඒකින්ද ඔයගොල්ලෝ හැමෝම ඇප් එක ඩවුන්ලෝඩ් කරපු ගමන්ම නිකන් එහෙම යන්නේ නැතුව ගිණුම කියන එක උඩ ක්ලික් කරන්න. මේ පල්ලෙහා යොමු තීරුව එහෙම නැත්නම් නැවිගේෂන් බාර් එකේ ගිණුම. එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් කියනවනම් account කියලා තියෙයි. ඔයගොල්ලන්ගේ දකුණු පැත්තේ කෙරෝලේ පල්ලෙහා තිය ගිණුම කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාම sign in කියලා ඔයගොල්ලන්ට පේනවා. sign in කියන එක උඩ ක්ලික් කරන්න. මෙතන සයිබර් සරණිය login කියලා එනවා. email address එකයි password එකයි අහනවා. ඔයගොල්ලන්ගේ email address එකයි password එකයි මෙතන ගැහුවට ඔයගොල්ලන්ට sign in වෙන්න බෑ. ඔයගොල්ලෝ මීට කලින් සයිබර් සරණියේ ඔයගොල්ලන්ගේ account එක හදලා නැත්තම්. ඒකින්ද account එකක් නැත්තම් create account කියන එක උඩ ක්ලික් කරන්න. browser එකකින් open කරවයි. හරි. දැන් registration form එකේ ඔයගොල්ලන්ගේ පළවෙනි නම මම මෙතන දානවා test. last name එක අපි දාමු ස්මිත් කියලා. telephone number එක දැම්මා example telephone number එකක්. ඔයගොල්ලන්ගේ address එක ඊට පස්සේ email address එක මම මෙතන දානවා test email එකක් admin@saraniya.lk කියලා. password එක ඔයගොල්ලෝ කැමති password එකක් දාගන්න. හැබැයි strong password එකක් දාගන්න. හරි. ඒව ටික fill කරාට පස්සේ sign up කියන එක උඩ click කරන්න. හරි. your registration has been successfully done කියලා එනවා ඔයගොල්ලන්ට message එකක්. දැන් මෙතනින් log වෙන්න යන්න එපා. ඔයා browser එකෙන් log වෙන්න මෙතනින් log වුණොත් දැන් ආපහු ඔයාගේ app එකට යන්න. මොකද ඔයගොල්ලෝ user account එකක් හදාගෙන තියෙන හින්දා මම හිතන්නේ දැන්ටමත් හුඟක් ළමයි
යූසර් account හදාගෙන ඇති. එතකොට ඒගොල්ලන්ට ආපු සැරයක් මෙහෙම හදන්න ඕනේ යූසර් account. ඒ හදාගෙන තියෙන යූසර් account එකෙන් log වෙන්න පුළුවන්. ඉතින් ආපහු මම cyber Saraniya app එකට යනවා. ගිහලා sign කියන බටන් එක උඩ ක්ලික් කරනවා. දැන් මෙතන ගහනවා මම හදාගත්ත ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි. හරි ඔන්න සේව් කරන්න දෙන්න. දැන් හදාගත්තට පස්සේ ඔයගොල්ලන්ට ෆ්‍රී කෝසස් පේඩ් කෝසස් ඕන එකක් මිලදී ගන්න. එහෙම නැත්නම් පර්චේස් කරන්න යන්න පුළුවන්. දැන් මම මේ කෝස් එක ඇතුළට ගියා. මිලදී ගන්න ඉබුවා. දැන් මේක ෆ්‍රී එකක් හින්දා ඔයගොල්ලන්ට පේමන්ට් එකක් කරන්න නෑ. ෆ්‍රී කියලා එනවා. get enrolled කියන එක උඩ ඔබපු ගමන්ම ඔයගොල්ලන්ව කෝස් එකට enroll වෙනවා. දැන් මිලදී ඇත කියලා පෙන්නනවා. කවදාවත් මෙතන තියෙන බටන් එක ඔබන්න යන්න එපා කෝස් එක බලන්න කියලා. එතනින් කරන්නේ කෝස් ප්‍රිවිව් එකක්. එහෙම නැත්නම් පාඨමාලා පෙර දසුණක් ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙන එක. ඒ කියන්නේ මේ පාඨමාලාව මොකක්ද කියන එක ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්වන එක විතරයි එතනින් කරන්නේ. ඒකින්ද ඒක එබුවා කියලා ඔයගොල්ලන්ට කෝස් එක බලන්න යන්න වෙන්නේ. ඒකින්ද ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ කෝස් එක බලනවා නම් ආපහු පිටිපස්සට ගිහිල්ලා මගේ පාඨමාලා කියන මේ යොමු තීරුවේ තියෙන මගේ පාඨමාලා කියන එකට තමයි ක්ලික් කරන්න ඕනේ. මගේ පාඨමාලා ඇතුළට ගියාට පස්සේ දැන් අර අපි දැන් enroll වෙච්ච කෝස් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ කෝස් එකේ section විදිහට තියෙනවා videos තියෙනවා quizzes තියෙනවා 3D models තියෙනවා විවිධාකාරයේ ඉගෙනුම් resources එහෙම නැත්නම් learning materials ඒ වගේම ඉගෙනුම් උත්ප්‍රේරක මේ කෝස් එක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට ඕන වීඩියෝ එකක් මේ ඇප් එක ඇතුලේ දැන් කෝස් එක බයි කරලා නම් තියෙන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ගේ Zoom class එකට join වෙන එකත් මේ ඇප් එක හරහාම ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. හරි. දැන් මීට අමතරව ඔයගොල්ලන්ට තව තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද paid ඒවට අපි මුදල් ගෙවන්නේ, කොහොමද අපි ගෙවීම් කටයුතු කරන්න කියලා. ෆ්‍රී ඒවා වගේමයි සල්ලි දීලා මිලදී ගන්න ඕන එකක්. එහෙම නැත්නම් යම් කිසි ගෙවීමක් කරලා මිලදී ගන්න ඕන එකක් තියෙනවා නම් ඇතුළට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඒ කෝස් එක එහෙම නැත්නම් ඒ ප්‍රොඩක්ට් එක ගැන එහෙම නැත්නම් ඒ පාඨමාලාව ගැන ගැඹුරට විස්තරයක් මේ ඇප් එක හරහා ඔයගොල්ලන්ට දෙනවා. මොනවද තියෙන්නේ දැන්ට ඇතුළේ තියෙන මොනවද තියෙන කන්ටෙන්ට්ස්, මොනවද ප්‍රතිලාභ, මොනවද අවශ්‍යතා, මොනවද අන්තර්ගතයන්, කොච්චර වෙලාවක් යනවද කියලා පේනවා. බල්ල ඔයගොල්ලන්ට මේ පාඨමාලාව හරියනවා නම් මිලදී ගන්න කියනකොට ක්ලික් කරාට පස්සේ ඉස්සලා ෆ්‍රී කෝස් එකකට ගියා වගේම ඒ වගේ පේජ් එකකට යනවා. මෙතන චෙක් අවුට් කියනකොට ක්ලික් කරාට පස්සේ ලෝඩින් කියලා ස්ක්‍රීන් එකක් වැටෙනවා. හරි. දැන් මෙතන ලෝඩින් කියන ස්ක්‍රීන් එක වැටුණට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන ඔයගොල්ලෝ සිලෙක්ට් කරපු කෝස් එකේ ප්‍රයිස් එක, ඒ වගේම ඒ කෝස් එක ඔෆ්ලයින් පේමන්ට් එකක් ඔයගොල්ලෝ කරන්න යන්නේ. ඒ ඔෆ්ලයින් පේමන්ට් එක ගැන ඩීටේල්ස් ඒවා ටික ඔක්කොම ඔයගොල්ලන්ට පේනවා. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ හරි සරල දෙයක්. මෙතන ගොනුව තෝරන්න කියලා බටන් එකක් තියෙනවා. ඒ ගොනුව තෝරන්න කියලා බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ කැමරා ඇප් එක ඕපන් කරන්න Saraniya ඇප් එක ඉල්ලයි. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ payment slip එකේ ෆොටෝ එකක් මේ විදිහට අරන් හරි බටන් එක ඔබන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒ ඉමේජ් එක මෙතනට අප් වෙලා තියෙන්නේ, අප්ලෝඩ් වෙලා තියෙන්නේ. දැන් submit payment document කියන එක එබුව ගම ඔයගොල්ලන් දැන් කෝස් එක මිලදී අරගෙන තියෙන්නේ. pending කියලා වැටෙනවා. ඒ pending කියලා වැටෙන්නේ Saraniya නැත්නම් Saraniya cyber school යටතේ තියෙන Saraniya office එකෙන් ඔයගොල්ලන්ගේ payment slip එක හරියට ඔයගොල්ලෝ හරිය විදිහට payment එක කරලා තියෙනවද කියලා බලලා ඒක approve කරන්න ඕනේ. ඒක approve කරනකම් pending කියලා පේනවා. approve කරාට පස්සේ කලින් විදිහටම free course එකක් බලනවා වගේ ඔයගොල්ලන්ට මගේ පාඨමාලා ඇතුළට ගිහිල්ලා ඉවර වෙලා වගේ course එක සුපුරුදු පරිදි
හදාරගෙන යන්න පුළුවන්. මේක තමයි සයිබර් සරණිය කියන ලර්නිං මැනේජ්මන්ට් සිස්ටම් එක. එහෙම නැත්නම් එතනිනුත් එහාට ගිය ඔන්ලයින් ලර්නිං ප්ලැට්ෆෝම් එකේ තියෙන සාමාන්‍ය ක්‍රියාකාරීත්වය මීට අමතරව තව දේවල් තියෙනවා. ඔයගොල්ලන්ට මේක ඇතුලේ ඕන කෝස් එක සර්ච් කරන්න පුළුවන්, ෆිල්ටර් කරන්න පුළුවන්, ඒ වගේම විශ් ලිස්ට් එකට ඇඩ් කරන්න පුළුවන්. මේ වගේ හුඟක් දේවල් තියෙනවා. ඒ වගේම ගිණුම වෙනස් කරන්න පුළුවන්. ඒ හැම දෙයක්ම ඉදිරියේදී තියෙන ටියුටෝරියල්ස් එක, ඉදිරියේදී තියෙන වර්ක්ෂොප්ස් එක ඔයගොල්ලන්ට ගේනවා. ඒකින්ද අදට මේ බේසික් ඔපරේෂන්ස් ටිකත් එක්ක බේසිකලි කොහොමද සයිබර් සරණිය ඇප් එක වැඩ කරන්න කියලා පොඩි අයිඩියා එකක් තියාගන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.